සුබ දවසක් වේවා. හස්තරේඛා ශාස්ත්‍රය YouTube channel එක ඔබ සාදරයෙන් පිළිගන්නවා. මගේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න. මම අද කියලා දෙන්න යන්නේ 2026 වර්ෂයේ ඔබට වැදගත් වෙන්නේ කොහොමද කියලා. මේ 2026 වර්ෂය ඉතාමත් වැදගත් වෙන ලග්න හතරක් තියෙනවා. මේ ලග්න හතරෙන් එකක් ඔබේ තියෙනවා නම් ඔබත් මෙම අවුරුද්දේ ඔබ අසාර්ථක, ගිය අවුරුද්දේ ඔබ අසාර්ථක වෙලා තිබුණා නම් මේ අවුරුද්දේ ඔබ සාර්ථක වෙනවා. මිථුන, තුලා, කටක, මේෂ මෙන්න මේ ලග්න හතරෙන් එකක් ඔබේ ලග්නය වුණොත් ඔබ මේ අවුරුද්දේ ජයග්‍රහණයක් ලබනවා. ඔබට දිනුමක්, ලොතරැයි දිනුමක් වෙන්න පුළුවන්, නැත්නම් ඔබට වස්තු ලාභයක් වෙන්න පුළුවන්, නැත්නම් ඔබට රැකී රක්ෂාවක් වෙන්න පුළුවන්, නැත්නම් විදේශ රටක යෑමට හෝ ඔබට වාසනාව ලැබෙන්න පුළුවන්. ඒ වගේම තමයි පස්වන දින. ඒ කියන්නේ 2026 පළවෙනි මාසේ පස්වන දින විෂ්ණු දෙවියන්ට පහනක් පත්තු කරන්න ඔබට, ඒතර පත්තු කරන ගමන් ඔබ දෙවියන්ගෙන් ඉල්ලා සිටින්න මෙම අවුරුද්ද මට මගේ ජීවිතය සාර්ථක කරලා දෙන්න කියලා ඔබ ඉල්ලා පහනක් පත්තු කරන්න පස්වන දින 2026 එකයි පස්වන දින. ඒ වගේම තමා ලොතරැයි දිනුම් ගන්නවා නම් ඔබට ඉතාමත් වැදගත් වෙන අංක ටිකක් තියෙනවා. අට හත විසිතුන විසි එක. මෙන්න මේ අංක වලින් ඔබ ලොතරැයි දිනුමක් ගන්න ඔබට විශිෂ්ට ජයක් අනිවාර්යෙන් ලැබෙනවා. ඒ වගේම තමයි මේ වගේ හොඳ දේවල් දැනගන්න මාගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මේ වගේම වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක් වේවා. ඒ වගේම මේ ලැබුවා වූ නව වසර කිරියෙන් පැණියෙන් ඉතින සුබ නව වසරක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔබ සියලුම දෙනාට බුදු සරණයි.